ආයුබෝවන් ශ්‍රී ලංකා. Can I have your passport, sir? Thank you. ආ ලංකාවේ නේ. සර් චුට්ටක් ඉන්න චුට්ටක් ඉන්න මං බලනවනේ. මං බලන ගමන් ඉන්නේ චුට්ටක් ඉන්න. සර් පාස්පෝට් විතරක් මදි මට නැෂනල් අයිඩෙන්ටි කාඩුත් ඕනේ හැමෝගෙම. චතුර ලංකා. නෑ මේකේ මේ ෆොටෝ එකට වඩා වෙනස් වෙනවා. නෙත්මි මේ මොකද හලෝ සිස්ටම් වැඩ නෑනේ. පා වෙනවා හලෝ බලන්නකෝ. පොලිම. පොඩි බබාලා ඉන්නවද සර්? පොඩි බබාලාට පාස්පෝට් තියෙනවද? ආ පාස්පෝට් නැත්තම් සර් මට ෆොටෝ එකක් දෙන්නකෝ. ෆොටෝස් ෆොටෝස්. ෆොටෝස් තියෙනවනම් දෙන්නකෝ පොඩි බබාලාගේ. දෙන්න. අයියෝ තාම සිස්ටම් වැඩ නෑනේ. සර් සිස්ටම් එක වැඩ නෑ සර්. චුට්ටක් බලන්නකෝ ඇවිල්ලා. සෝරි සර්, සර් ලගේ ෆ්ලයිට් එක ඩිලේ වෙනවා පැය එකමාරක්. සර් ඒක ඉතින් අපේ වැරද්දක් නෙමෙයිනේ සර්. සර්ගේ වැරද්දකුත් නෙමෙයි අපේ වැරද්දකුත් නෙමෙයි. මේ කාලගුණේ ෆ්ලයිට් එකක් යවන්න පුළුවන් විදිහක් තියෙන්නේ. ආ ඔව් සර්ට ලන්ඩන් යන්න ඕනේ ඒක ඇත්ත. ෆ්ලයිට් ගියොත් ලන්ඩන් වලින් නෙමෙයි සර් නවතින්න වෙන්නේ. පැපුවා නිව් ගිනියාවෙන් තමයි නවතින්න වෙන්නේ. සර්ලා ෆ්ලයිට් එක ලේට් වෙනවා කියලා අවුලෙන් ඉන්න එපා. සර්ලාට කන්න බොන්න නිදා ගන්න හැමදේම මේ එයාපෝට් එකේ රෙඩි කරලා තියෙනවා. සර්ලා බීලා ජොලියෙන් ඉන්න. සර්ලාගේ ෆ්ලයිට් එක එනකන්. Thank you sir. Yes madam, passport. Sorry madam. Flight එක ගිහිල්ලා. කරන්න දෙයක් නෑ ෆ්ලයිට් එක පරක්කු වෙලා අද ආවේ. Sorry madam. Sorry. මැඩම්ගේ ෆ්ලයිට් එක ගිහිල්ලා දැන් පැය භාගයක් වෙනවා ගිහිල්ලා. ඉන්නවා නම් ඕකේ නැත්තම් මැඩම්ට පුළුවන් ගෙදර ගිහිල්ලා ආයෙ එන්න. ටිකට් එක අනිවාර්යෙන් දාගන්න වෙනවා ආයේ. සර් බැග් දෙක දාන්නකෝ. බැග් දෙක දාන්න. කිලෝ 4ක් වැඩි සර්. කිලෝ 4ට අපි චාර්ජ් කරනවා. අනේ බෑ සර්. කිලෝ 4ක් වැඩි. කිලෝ 4ට ඩොලර් 400ක් ගන්නවා සර්. ඔව් කිලෝ 4ට. මැඩම් ඔව් අද නම් මහන්සි. ඉන්නකෝ මම මේ බැග් එක මෙහෙම කරලා. ඔව් අද නම් මහන්සි පට්ටෙට. හරි සර්. මේක මෙතන මැෂින් එකේ යනවා සර්ලාට යන්න පුළුවන්. ඕකේ thank you sir. Sorry madam. දැන් මං එන්න. හලා. සෝරි මැඩම් මගේ කවුන්ටර් එක වහලා. ඊළඟ කවුන්ටර් එකට යන්න. සෝරි මේක close. Thank you. Thank you so much..